හායි යාළුවනේ, කොහොමද ඉතින්? ඔන්න ඉතින් අපි අද නිවාඩු දවසේ පොඩි ගමනක් ආවා. අපි ටවුන් ආව ගමන් බබාටයි මටයි ඉතින් පීසා කන්න හිතිලා අපි තුන්දෙනා ආවා පීසා කන්න පීසා හට් එකට. කුරුණෑගල තමයි ආවේ. හස්බන්ඩුත් ඉතින් නිවාඩු දවස් දෙකේ ගෙදර ඉන්න නිසා අපි පොඩි රවුමක් දාන්න ආව ගමන් පීසා එහෙම කාලා පොඩ්ඩක් ඉඳලා යන්න තමයි ආවේ. කොහොමත් වීකෙන්ඩ් එකේ ඔෆර්ස් තියෙන හින්දා හොඳයි ඉතින්. මුලින්ම කියන්න ඕන මේ ප්‍රොමෝෂන් වීඩියෝ එකක් එහෙම නෙමෙයි යාළුවනේ. නැත්තම් ඔයාලා හිතයි ප්‍රොමෝෂන් වීඩියෝ එකක් කියලා. පොඩි වෙනසකත් එක්ක ඉතින් අපි ආවා. ෆෝන් නම්බර් එක හොයන්න කියන්නේ. හෙට එන්න. නයි මිරිස් එක්කුයි අනිත් එක සොසේජස් මං හිතන්නේ මතක නෑ. මේ ලොකුවට සැරක් නැහැ ඉතින් නයි මිරිස් කීවට. පොඩි අය ආසයිනේ ඉතින් හැමදාම ගෙදරට වෙලා ඉඳලා ඉඳලා නිවාඩු දවසට පොඩ්ඩක් වෙනසක් වෙනවට. ඔන්න ඉතින් මෙයා සෙල්ලම් කරලා යන්න ඕන කීවා. ඊට පස්සේ මේකේ යන්න මෙයා හරිම බයයි. අපි ඉඳවලා ඉතින් මේ කියලා කියලා යන්නේ. කොහොම බලන්නකෝ මේ යන්න බෑම කියනවා. බයයි. මුලින් බැරි වුණාට මේ පස්සේ එයා ඒකට පුරුදු වුණා. ඊට පස්සේ ඒකෙන් ගන්න බැරුව පැය දෙකක් විතර කොහොම හරි අපි ඔතන හිටියා. එයාට යාළුවෝ කීප දෙනෙකුත් මේ හම්බුණා. ඉතින් ඒ කට්ටියත් එක්ක එයා සෙල්ලම් කරද්දි ඉතින් එයාලා දන්නේ නෑනේ ඉතින් රෑ වෙනවා ගෙදර යන්න ඕනේ කියලා. ගොඩක් රෑ වෙනකන් අපිට ඉන්න වුණා. ඒක ඕනේ. ඉතින් චූටිම චූටි ව්ලොග් එකක් තමයි මේ ගෙනාවේ. අපි ඉස්සරහට දිග ව්ලොග් දාන්නම්. අක්කිත් එක්කම ගිහින් පදින්න. හැමදාම ඉතින් මේ දුක් වී වී ඉඳලා හරියන්නේ නෑ නේ. ඉතින් අපිත් හිතුවා හැමදාම ගෙදර ගැන හිත හිත දුක් විඳී ඉන්නේ නැතුව පුළුවන් පුංචි හැම වෙලාවකම සතුටින් ඉන්න. ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. ආයෙත් අපි අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. ගිහින් එන්නම්. බයි. බයි.